සුබ දවසක් කියලා පිළිගන්නවා සියලුම දෙනා මගේ channel එකට බොහොමත්ම ආදරයෙන්. ඔයා පළවෙනි වතාවට නම් මගේ channel එකේ වීඩියෝ එකක් බලන්නේ. ඔයා වීඩියෝස් වලට කැමති නම් subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. bell icon එකත් click කරලා තියාගන්න මම වීඩියෝ එකක් දාපසනින් ඔයාලට බලන්න පුළුවන්. අද ගෙනාපු recipe එක තමයි ලංකාවේ ගොඩක් අය කන්න කැමති සුදු පිට්ටු කියන recipe එක. ඇත්තටම හාල් පිටි වලින් අපි මේක හදන්නේ බොහොමත්ම සරල සහ ලංකාවේ ඉස්සර ඉඳලම අපි කන කෑමක් තමයි මේ පිට්ටු කියන්නේ. අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. මේකට මම අරගෙන තියෙනවා සුදු හාල් පිටි වලින් ග්‍රෑම් 500ක්. මම කඩේ හාල් පිටි තමයි ගත්තේ වතුර. ඒ වගේම ගාගත්තු පොල් වලින් ග්‍රෑම් 250ක් සහ ලුණු ඔයාගේ රස අනුව. මේ වගේ ඉඩ තියෙන භාජනයක් ගන්න. අරගෙන හාල් පිටි ටික ඒකට දාගන්න. ඔයා ගෙදර හරි මෝලේ හරි කොටපු පිටි නම් ගන්නේ වතුර ප්‍රමාණය මීට වඩා අඩුකින් යන්න පුළුවන්. ලුණු ඔයාගේ රස අනුව එකතු කරගන්න. ඊට පස්සේ සාමාන්‍යයෙන් පොල් දාන්නේ පිටි වලින් භාගයක්. පොල් ග්‍රෑම් 250ක් එකතු කරගන්නවා. පොල් ටික සහ පිටි ටික හොඳට කවලම් කරගන්නවා ලුණුත් එක්ක හොඳට මිශ්‍ර වෙන විදියට. ඊට පස්සේ වතුර දාන ප්‍රමාණය කියන්න බෑ. වතුර පොඩ දාලා තමයි එකතු කරන්නේ. වතුර වැඩි වුණොත් එහෙම අපිට පිටු හදාගන්න බැරුව යනවා. එකවර වතුර දාන්න නැහැ කිසිම වෙලාවක. පොඩ මේ විදියට වතුර දාලා ඊට පස්සේ ඇඟිලි කෙලවරට වතුර අරගෙන තමයි මේ පිට්ටු අපි මේකට කියනවා මල් කර ගන්නවා කියලාත් කියනවා සමහර පළාත්වල ගැට කර ගන්නවා කියලාත් කියනවා මෙන්න මේ වගේ විනාඩි 15ක් විතර කරනකොට මෙන්න මේ වගේ ගැට වගේ හැදෙනවා එහෙම නැත්නම් මල් වගේ හැදෙනවා ලොකු ඒවා තියෙනවා නම් අපි කඩලා ඒවා චූටි කර ගන්න ඕන මේ විදිහට ඇඟිලි තුඩු වලින් අත මික්ස් කරගෙන යද්දි මෙන්න මේ වගේ පදමකට ආවට පස්සේ අපිට ඉවර වෙනවා අපි මල් කරගෙන ඊට පස්සේ රයිස් කුකර් එකේ තමයි හදන්න යන්නේ මම නම් රයිස් කුකර් එකේ හදනවා නම් රයිස් කුකර් එකේ වතුර උණු වෙන්නට තියලා එහෙම නැත්නම් උණු වතුර ටිකක් රයිස් කුකර් එකට දාලා මෙන්න මේ වගේ කප් එකකින් ඔයාට හදා ගන්නත් පුළුවන් මම මේ දෙකෙම ඔයාලට පෙන්නන්නම් මේ වගේ කප් එකක් අරගෙන පිටු ටික දාලා මෙන්න මේ විදියට අරගෙන අපිට ඒක තියන්නත් පුළුවන් වැඩි තද කරන්නේ නැතුව ගන්න ඕන රයිස් කුකර් එකේ පිටු හදන කොටසේ මෙන්න මේ විදියට තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මෙන්න මේ විදියට පිට්ටු වෙන වෙනම කප්සල දාන්න නැතුව සම්පූර්ණ ටික යට දාපු රෙදි කැබැල්ලක් තියෙනවා. ඒ රෙදි කැබැල්ල උඩින් අපිට හලා ගන්නට පුළුවන්. පිරිසුදු රෙදි කැබැල්ලක් දාගන්න. ඊට පස්සේ මෙන්න මේ විදියට හෝල්ස් කීපයක් හදාගන්න පුළුවන්. මොකද මම මේ විදියට හදාගත්තේ ගෙදර කන්න තමයි අපි හදන්නේ. ඒ විදියට හදද්දි මෙහෙම හදන එක ප්‍රශ්නයක් නැහැ. කවුරු හරි අමුත්තෙක් ගෙදර එනවා නම් අපිට කප් එකකට දාලා හදාගද්දි අපිට පිළිගන්නවද්දි බොහොම ප්‍රියමනාප විදියට අපිට පිළිගන්නට පුළුවන්. ඒ හින්දා මම ගෙදර කෑම සඳහා නිසා මේ විදියට හදාගත්තා. මම මේ විදියට හදාගන්න එකේ පර්පස් එක තමයි මොකද මට වැඩි වාර ගාණක් තම්බන්නට වෙනවා කප් එකක තම්බලා ගත්තොත්. මෙන්න මේ විදියට සියලුම පිටි වලින් මම පිට්ටු හදාගත්තා. මේක හරිම රසවත්. දැන් මේක ඔයාලට කැමති එළවලුවක් හොදි වර්ගයක් එහෙම නැත්නම් චිකන් හොදි වගේ එකක් එක ආහාරයට ගන්න පුළුවන්. හරිම රසවත්. සෞඛ්‍ය ආරක්ෂිතයි. ඔයත් හදලා try කරලා බලන්න. සුබ දවසක් ගෙහෙලා එන්නම්.